ගෝපාල රජ මහ විහාරයේ මේ පිටා තියෙන්නේ පල්ලෙපැත්ත ප්‍රදේශයේ ජනපදයේ සඳහන් වන පරිදි මෙම ගමට නම ලැබී ඇත්තේ දුටුගැමුණු රජුගේ රණශූරයෙකු පුස්සදේව හග්ගිටිය පිඹ ඒ ඇසිනමානයේ සලකුණු කර එයට සංඝපාල යන නම ලැබී ඇත රත්නපුර දිස්ත්‍රික්කයේ පල්ලෙපැත්ත ප්‍රදේශයේ පිහිටා ඇති සංඝපාල රජ මහා විහාරයේ ඓතිහාසික වටිනාකම සහිත විහාරස්ථානයකි රත්නපුර හම්බන්තොට ප්‍රධාන මාර්ගයේ 24 වන සැතපුම් කණුව අසල මේ පිහිටා ඇත මෙම සංඝපාල විහාරයේ කර වූයේ 18 වන සියවසේදී මහනුවර රාජාදී රාජසිංහ රජු විසින් රාජාදී රාජසිංහ රජු විසින් 1786 දී කරතට ධර්මරාජ හිමියන්ට තෑගි ඔප්පුවක් මගින් ප්‍රදානය කර ඇත මෙම පුත භූමියේ කිස්තුන් වහන්සේගේ උපතට පෙර යුගයට ඇත් පර්වතයේ කටාරං යටින් ඇති බාහමන ශිලාලේඛන ආරාමයක් පැවති බවට ඕනෑතරම් සාස්ති සපය දුටුගැමුණු රජුගේ රණශූරයෙකු වූ පුස්සදේව මිහි වාසය කළ බව ජනප්‍රවාදී සඳහන් වේ. සෙල්ලිපිවලද පුස්සදේවගේ නම සඳහන් වී තිබේ. ඔහු යුද ශිල්පය හා හග්ගෙඩිය පිඹීම පිළිබඳ මනා දැනුමත් තිබූ අයෙක් බව සඳහන් වෙයි. කරතොට ධර්මානන්ද හිමියන් මෙම විහාරස්ථානය විධිමත් කර ජනප්‍රිය සිද්ධස්ථානයක් බවට පත් කර ඇත. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව විසින් මෑතකදී කරන ලද කැණින්වලදී සංඝපාල රජ මහා විහාරයේ වටා විසිරී ඇති ලෙන් 14 සම්බන්ධයෙන් ඒ සොයා ගැනීම පිළිබඳ වාර්තාවත් ඉදිරිපත් කර තිබේ. පළමු ගල්ලෙන දිග අඩි 40ක්ද පළල අඩි 25කින්ද උස අඩි 19ක්ද වේ. මෙය විහාරයේ නැගෙනහිර දිශාවේ පිහිටා ඇත. වැසි ජලය බැස යාමට කැටයම් කර ඇති කුඩා කානුවලට යටින් ගුහාවේ දකුණු පැත්තේ බාහමන ලියවිලි දැකගත හැකිය.
දෙවනලින පර්වතේ ගිනිකොනට මුහුණලා ඇත. එය දිග අඩි 47 පළ අඩි 47 උස අඩි 20ක් ද වේ. ලෙන් අංක 3 පර්වතයේ නැගෙනහිර දෙසට මුහුණලා ඇති අතර එය දිගින් අඩි 20ක්ද පළා අඩි 20ක්ද උස අඩි 10ක්ද වේ. මෙම ලෙන තුල කතරගම දෙවියන්ට කැප වූ දේවාලය පිහිටා ඇත. හතරවන ලෙන බටහිර දෙසට මුහුණලා ඇත. මෙය උස අඩි 78ක්ද පළ අඩි 34ක්ද උස අඩි 18ක්ද වේ. කුඩා කටාරම යටින් බාහමන ගන්ත කැටයන් කර ඇත. ශ්‍රී සංකපාල රජ මහ විහාරයේ කෞතුකාගාරයේ වටිනා පුරා විද්‍යාත්මක ධාතු රැසක් දක්නට ලැබේ. සිංහ කොඩිය, වටාපත, රන්බුද්ධ ප්‍රතිමාව, ඔලපත්ත අත්පිටපතක් සහ පල්ලෙබැද්ද සංකපාල විහාරයේ ඔප්පුව ඒ අතරින් සුවිශේෂී වේ.